ආයුබෝවන් කියලා පිළිගන්නවා සප්ලිමන්ට් සිංහල YouTube channel එකට අපේ සහෝදරයෝ සහෝදරියෝ හැමෝම අද අපි කතා කරන්න යන්නේ ඔයගොල්ලෝ හැමෝම ඉල්ලලා තිබ්බ තවත් හොඳම ප්‍රොඩක්ට් එකක් ගැන ඒ මොකද්ද කියනවා නම් ඔයගොල්ලන්ගේ මේ අද සමාජයේ තියෙන ලොකුම අවශ්‍යතාවයක් තමයි ෆැට් බර්න් කරන්නේ ෆැට් බර්න් කරන්න අපිට එකපාර ෆැට් බර්න් එකකට යන මිනිස්සෙක්ට අපි ඉක්මනින්ම ෆැට් බර්න් කරගන්න කියලා ගොඩක් ප්‍රොඩක්ට්ස් වලට රැවටෙනවා අද ලංකාවේ විවිධ විවිධ බලේ විවිධ නාම වලින් තියෙන ෆැට් බර්නින් ප්‍රොඩක්ට්ස් අපි අද කතා කරන්න යන්නේ ඉක්මනට ෆැට් බර්න් කරගන්න මිනිස්සෙක්ට වර්ල්ඩ් ෆේමස් වර්ල්ඩ් නම්බර් 1 හොඳම ප්‍රොඩක්ට් එකක් ගැන අපි දැන් බලමු මොකක්ද මේ ප්‍රොඩක්ට් එක කියලා අද අපි කතා කරන්න යන්නේ මේ සුපිරි බාන් එක යුනිවර්සල් ලගේ ඇනිමල් කට් ප්‍රොඩක්ට් එක ගැන මේක කම්පැනි එක ගැන කියනවා නම් ඇමරිකන් කම්පැනි එක යුනිවර්සල් කියන කම්පැනි එක හොඳ පළපුරුද්දක් තියෙන ඇමරිකාවේ වර්ල්ඩ් ඇමරිකාව වගේම වර්ල්ඩ් ෆේමස් හොඳම කම්පැනි එකක් ඇමරිකාවේ නම්බර් 1 කම්පැනි එකක් අද අපි කතා කරන්න යන්නේ යුනිවර්සල් ලගේ මෙන්න මේ ඇනිමල් කට් කියන ෆැට් බර්න් එක ගැන මේ ඇනිමල් කට් ෆැට් බර්න් එක ගොඩක්ම සූටබල් වෙන්නේ ගොඩක්ම තරබාරු පුද්ගලයෙක්ට ගොඩක් තරබාරු පුද්ගලෙක් කියන්නේ අපි කියමු ජිම් එකකට සාමාන්‍ය ජිම් එකකට නොවන පුද්ගලයෙක්ට උනත් සූටබල් වෙනවා ගොඩක්ම හොඳ එක්ස්ට්‍රීම් වර්කවුට් එකකට ගෙදර හෝ ජොකින් රෝඩ් එකක හොඳ එක්ස්ට්‍රීම් වර්කවුට් එකකට යනවා නම් සහ හොඳ ඩයට් ප්ලෑන් එකකට යනවා නම් ඉතාමත්ම කෙටි කාලෙකින් තමන්ගේ තරබාරු ශරීරයේ අහිතකර මේදය සම්පූර්ණයෙන්ම දහනය කරගෙන හොඳ ප්‍රතිඵලයකට යන්න පුළුවන් ඉතාමත් කෙටි කාලෙකින් මෙන්න මේ ඇනිමල් කට් කියන ෆැට් බර්න් එකේ මේක ගොඩක්ම ප්‍රොෆෙෂනල් බොඩි බිල්ඩර්ස්ලා පවා මීට්ස් වලට සහභාගි වෙන්න කලින් ෆිසිකල් තරග වලට සහභාගි වෙන්න කලින් තමන්ගේ බොඩි එකේ මස්සල් එක ලීන් කර ගැනීම සඳහා භාවිත කරන ෆැට් බර්න් එකක් තමයි මේ ඇනිමල් කට් කියන ෆැට් බර්න් එක මේ සප්ලිමන්ට් එකේ සප්ලිමන්ට් ෆැක්ට් කරන කියනවා නම් ඔයගලන්ට මේ ආකාරයෙන් බලා ගන්න පුළුවන් මම ඔයගලන්ට ඩිස්ප්ලේ කරන්න තවත් කියනවා නම් මේ සප්ලිමන්ට් එක ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ වගේ මේ හොඳ සිමුලේට් කම්ප්ලෙක්ස් එකක් සහ මෙටබොලික් කම්ප්ලෙක්ස් එකක් අඩංගු වෙනවා ඒ වගේම වෝටර් ෂේඩින් ඇඟේ වෝටර් ලෙවල් එක බැලන්ස් කරලා ඉවර වෙලා තමන්ගේ ෆැට් එක බර්න් කරගන්න උදව් වෙන හොඳ කම්ප්ලෙක්ස් එකක් මේකේ අඩංගු වෙනවා වගේම මේකේ හොඳ තයිරොයිඩ් කම්ප්ලෙක්ස් එකක් අඩංගු වෙනවා ඒ වගේම මේ ඇනිමල් කට් ෆැට් බර්න් එකේ එන්නේ සාමාන්‍යයෙන් පැකට් විදියට එක පැකට් එකක ටැබ්ලට් 9ක් වගේ ප්‍රමාණයක් අඩංගු වෙනවා ඒ වගේම මේකේ සම්පූර්ණයෙන්ම මේ ටබ් එක ඇතුලේ 42ක් සර්වින් අඩංගු වෙනවා හරිද අපි බලමු මේක පාවිච්චි කරන්න යූස් කරන්නේ කොහොමද කියලා ගොඩක්ම තරබාරු කෙනෙක් නෑ කියන්නේ ගොඩක්ම ෆැට් එක ඇඟේ තියෙනවා කියද අපිට තේරෙනවනේ අපි අපේ ශරීරේ දිය බැලුවාම අපේ ෆැට් එක ගොඩක්ම වැඩි නම් දවසට පැකට්ස් දෙකක් යූස් කරන්න ඕනේ යූස් කරන විදිය කියන්නේ අපි උදේ නැගිට ගමන්ම එක පැක් එකක් යූස් කරන්න ඕනේ කෑමට පස්සේ ඊට පස්සේ තමන්ගේ වර්කවුට් එකට ගිහිල්ලා ඇවිල්ලා ඉවර වෙලා පැය 6ක වගේ ප්‍රමාණයකට පසු ඉතුරු පැකට් එක ගන්න ඕනේ හැබැයි මේ විදියට යූස් කරන්න ඕනේ ගොඩක්ම ඇඟේ ෆැට් එක තියෙන පුද්ගලයන් නම් පමණයි. එහෙම නැතුව සාමාන්‍ය ෆැට් එකක් තියාගෙන ඒක බර්න් කරන්න ඉක්මනට බර්න් කරන්න ඕන පුද්ගලයෙක් ඉන්නවා නම් අපි උදේ නැගිටලා නැගිට ගමන් එක පැකට් එකක් යූස් කරලා ඉවර වෙලා තමන්ගේ වර්කවුට් එකට ගිහිල්ලා හොඳ ඩයට් ප්ලෑන් එකකට ගිහිල්ලා අපිට පුළුවන් මේ සප්ලිමන්ට් එක යූස් කරන්න. ඒ වගේම කියනවා නම් මේකේ ප්‍රධානම දෙයක් තමයි මේකේ මම ඉස්සල කිව්වා වගේ හොඳ වෝටර් ෂේඩින් කම්ප්ලෙක්ස් එකක් තියෙනවා. ඒ කියන්නේ අපේ ඇඟේ වෝටර් ලෙවල් එක අඩු කරලා අපේ ඇඟට වෝටර් ලෙවල් එක අඩු කරාම ඔයගොල්ලෝ දන්නවා දහඩිය දාන්න පටන් ගන්නවා. ඒ ඇඟේ තියෙන සිස්ටම් එකටම මෙයා කරන්නේ ඇඟේ වතුර ප්‍රමාණය ගොඩක්ම අඩු කරනවා. ඒ නිසා අපේ වකුගඩුව වලට යම් බලපෑමක් ඇති වෙන්න පුළුවන් අපි දෛනික වතුර ප්‍රමාණයම පාවිච්චි කරොත්. ඒ නිසා අවම ලීටර 4ක් 5ක්වත් භාවිත කරන්න ඕනේ මේ සප්ලිමන්ට් එක යූස් කරනවා නම් අනිවාර්යයෙන්ම. ඒ වගේම කියනවා නම් මේකේ ෆැට් බර්නින් ක්‍රියාවලිය ගැන කියනවා නම් මේකේ තියෙනවා අපේ ග්‍රීන් ටී. අපේ ග්‍රීන් ටී කියන්නේ සාමාන්‍ය වැඩද පොරේ තියෙනවා ග්‍රීන් ටී ෆැට් බර්න් එක සදා භාවිත කරනවා කියලා. මේකේ ග්‍රීන් ටී වල හොඳ සංඝටකයක් අඩංගු කරලා වගේම හොඳ කැෆේන් ප්‍රමාණයක් අඩංගු කරලා වෝටර් ෂේඩින් සඳහා භාවිත වෙන හොඳම කම්ප්ලෙක්ස් පාවිච්චි කරලා
හදපු නිෂ්පාදනක. ඒ වගේම කියනවා නම් මේ වෙළඳපොලේ තියෙන ගොඩක්ම ෆැට් බර්නින් ප්‍රොඩක්ට්ස් වල එකතුවක්. ඒ කියන්නේ ගොඩක්ම හොඳම ෆැට් බර්නින් ප්‍රොඩක්ට්ස් වල තියෙන හොඳම කම්ප්ලෙක්ස් වල එකතුවක් කියලා මේ ෆැට් බර්න් එක අපිට කියන්න පුළුවන් අපේ අත්දැකීම්. මේ සප්ලිමන්ට් එක යූස් කරනවා නම් ඔයගොල්ලෝ ડોක්ටර් කෙනෙක්ගෙන් අහලා තමන්ගේ බ්ලඩ් ප්‍රෙෂර් ප්‍රමාණය චෙක් කරලා यूज करंप्लेक्स वाल रुद्र पीड़ने प्रमाण वेड़ा मुकदा अपे अगे उष्णते वेडिरी मेदी मेक तीन मंकी वाटर शेडिंग तीन तब कंप्लेक्स वाली तबंगे रुद्र पीड़ने अगे तीन वेडिकर मुकद दहाड़ी दमान सरसा हम विमेंसाइल सायसो सा हृदय रोग वगे तीन පුද්ගලයන් අනිවාර්යයෙන්ම ඩොක්ටර්ස්ලගෙන් අනුමැතිය අරගෙන භාවිත කරන්න. ඒ වගේම ගර්භණී සමයේ ඉන්නවා නම් මේක යූස් කරන්න එපා කියලා මේක ලේබල් කරලම තියෙනවා. ඒ වගේ අපි ඕනම දෙයක් යූස් කරද්දී ඒක කියන්නේ තමන්ගේ ශරීරයට ගැළපෙනවද කියලා අපිට බලාගෙන යූස් කරන්න ඕනේ. ඒ නිසා අනිවාර්යයෙන්ම සාමාන්‍ය ටිකක් වයසක පුද්ගලයෙක් නම් සාමාන්‍යයෙන් අවුරුදු 50න් උඩ පුද්ගලයෙක් නම් ගොඩක්ම හොඳයි. බලන්නේ ඩොක්ටර් කෙනෙක් ළඟට ගිහිල්ලා තම අපේ තමන්ගේ බ්ලඩ් ප්‍රෙෂර් ප්‍රමාණය, කොලෙස්ටරෝල් ප්‍රමාණය ඒ වගේ බලාගන්න එක හොඳයි. ඒ වගේම වකුගඩුව වල ප්‍රශ්න තියෙන පුද්ගලයෙක් නම් පොඩ්ඩක් අනිවාර්යයෙන්ම ඩොක්ටර් කෙනෙක් ගාවට ගිහිල්ලා අහලා ගන්න එක හොඳයි. මොකද මේකේ අපේ කියන්නේ අවයව වල ක්‍රියාකාරීත්වයක් වැඩි කරනවා. බ්ලඩ් ප්‍රෙෂර් එක වැඩි කරනවා. බ්ලඩ් ප්‍රෙෂර් එක වැඩි කරද්දී ඔයගොල්ලෝ දන්නවා වකුගඩුව වල ස්පීඩ් එක පවා යම් ප්‍රමාණයක් වැඩි කරනවා. डॉक्टर के गावट गिहिल्ला बलने का गुडाक हुई वायस वायसे बुद्धल हर है ना अभी मे अभी इद्रपत एनिमल कट सप्लीमेंट सीएल विस्तर की युवक अभी वगेम अभी अमर्थक वेदेट तवाद मे फैट बर्न यमक धनगण वर्ष आईना अनिवार्य कमेंट सेक्शन कमेंट कगेम दंड कटीर धनगण श्यापार ඒවගේම අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා අපිට support එකක් දෙන්න කියලා අපි ඉල්ලනවා. එහෙනම් අපි අදට අපේ supplement එකේ review එක ඉවරයි. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක් කියලා අපි කියනවා. අපිත් එක්ක හැම වෙලේම ඉන්න කියලා අපි හැම වෙලේ ඔයගොල්ලන් ඉල්ලලා සිටිනවා. අපි මේ ගෙනාවු series එක අනිවාර්යෙන්ම අපි කලින් කිව්වා වගේම අපි අනිවාර්යෙන්ම week එකකට वीडियोस देखा अनिवार्य अपलोड करना पड़ोना अभी अलूदम प्रोडक्ट अभी तपे सुपुर पारधि हमोटेनवा इक्म इनम ऐना शुभ दवास स्तुति।